සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද මේ අරන් එන අලුත්ම වීඩියෝ එකට. ඉතින් ඔයාලට අද වීඩියෝ එකෙන් අපේ කලින් සතියේ අපි ට්‍රේඩ් වල රිසල්ට් එක, ඒ වගේම අපිත් එක්ක ට්‍රේඩ් කරන මෙම්බර්ස්ලාගේ අදහස්, ඒ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න. හරි, ඔයාලට මේ channel එකට එන්න ඕන කරලා ලින්ක් එකක් දාලා තියෙනවා මම පහළ පළවෙනි කමෙන්ට් එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී. ඔයාලට channel එකට ඇවිල්ලා මේකේ ප්‍රූෆ් හැමදේම බලා ගන්න පුළුවන්. රුපියල් 15,000ක වගේ මුදලක් හොයපු මෙම්බර් කෙනෙක් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ඩොලර් 48යි ගාණක් වගේ තියෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් දවසක් වගේ ඇතුළත, ඒ කියන්නේ දවසක් කියන්නේ දවසම මේක ට්‍රේඩ් කරලා නෙමෙයි, සාමාන්‍ය පැයක් වගේ ට්‍රේඩ් කරලා, මේ විදිහට හොයපු මෙම්බර් කෙනෙක්. ඒ වගේම ඔයාලට තව ප්‍රූෆ් මේ විදිහට උඩට ගියොත්, බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ මෙම්බර් විතරක්ම නෙමෙයි. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ ඊයේ අපි දවසේ අපි දුන්න සිග්නල් ටික ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මේක එඩියුකේෂනල් චැනල් එකක්. ඒ කියන්නේ ඔයාලට ට්‍රේඩින් සම්බන්ධ වගේම ගොඩක් දේවල් ඔයාලට මේ චැනල් එකට එකතු වුණොත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හරි, ඒ වගේම, මේ තියෙන්නේ අද දවසේ, දැනට දීලා තියෙන සිග්නල් ටික. මේ තියෙන දැන් දුන්න සිග්නල් ටික ප්‍රූෆ් ටිකක්. ඉතින් අපි, හැම ප්‍රූෆ් එකක්ම මේ විදියට, මේ ගෲප් එකට ෂෙයා කරන, ඒ වගේම මෙම්බර්ස්ලා ගන්න ප්‍රොෆිට් අපි හැමදේම මේකට ෂෙයා කරනවා. ඉතින්, මේ මෙම්බර් විතරක් නෙමෙයි, මෙයා රුපියල් 15,000ක් වගේ අරන් තියෙනවා. ඒ වගේම, සාමාන්‍ය ඩොලර් 48ක් වගේ, ඒ වගේම, ඔයාලට උඩට ගියොත් බලා ගන්න පුළුවන් තව කට්ටියන්ගේ අපිත් එක්ක ට්‍රේඩ් කරන කට්ටියන්ගේ ප්‍රූෆ් ඔයාට, මේ විදියට මේ චැනල් එකෙන්, බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙයා ගමක වැඩ කරන ගමන් ඉඳලා ට්‍රේඩ් කරන මෙම්බර් කෙනෙක්. ඉතින් එයා ඒ විදියට ට්‍රේඩ් කරනවා නම් අපි මේ හැමදේම ඔයාලට නොමිලේ ෆ්‍රී දෙන්නේ මේ VIP service එක. ඒ වගේම, අපි ඔයාලට කියලා දෙන හැමදේම ඔයාලට නොමිලේ කියලා දෙන. ඉතින් ඒ දෙයින්, ඔයා ප්‍රයෝජනයක් ගන්න, ඔයා දැනගන්න ඕනේ. ඉතින් මේක ඔයාලට ෆ්‍රී චැනල් එක. ඉතින් අපි VIP channel එකක් වෙනම තියෙනවා. මේකේ අපි ඔයාලට ප්‍රූෆ් තමයි හැමදේම ෂෙයා කරන්නේ. මේක එඩියුකේෂනල් චැනල් එකක්. ඒ වගේම අපි ඔයාලට VIP channel එකක් වෙනම තියෙන. ඒකට ඔයාලට ජොයින් වෙන්න ඔයාලගෙන් සතයක්වත් ගන්න නෑ, කිසි මුදලක් අය කරන්න නෑ. ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට දැනටමත් XM account එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඇඩිෂනල් account එකක් හදලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒකට පුළුවන් ඔයාලට, අපි ඔයාලට කෝඩ් එකක් දාලා තියෙනවා පහළ පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් ඒ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා, ඔයාලට පුළුවන් ඇඩිෂනල් account එකක් හදලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙම නැත්නම් ඔයාලට දැනටමත් XM account එකක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අලුතෙන් account එකක් හදලා වෙරිෆිකේෂන් කරගෙන, ඒ කෝඩ් එක ප්‍රොමෝ කෝඩ් එක විදියට දාන්න අනිවාර්යෙන් රෙජිස්ටර් වෙන තැනදී ඔයාලට තියෙනවා එන්ටර් කෝඩ් කියලා තැන ප්‍රොමෝ කෝඩ් එකක් දාන්න. ඒ කෝඩ් එක අනිවාර්යෙන් දාන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට, අපේ VIP channel එකට සම්පූර්ණයෙන්ම නොමිලේ එකතු වෙන්න. ඉතින් ඔයාලට XM account එකක් හදන විදිය, ඒ වගේම ඔයා කොහොමද XM account එකේම දැන් ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට MT5 account එක ලින්ක් කරගන්නත් පුළුවන් MT5 app එකට. ඉතින් ඔයාලට XM account එක කොහොමද හදාගන්නේ, ඒ වගේම MT5 app එකට අපි කොහොමද XM account එක ලින්ක් කරගන්නේ, ඒ වගේම අපි කොහොමද ලංකාවේ තියෙන බැංක් හරහා මේකේ ඩිපොසිට් විත්ඩ්‍රෝවල් කරගන්නේ, ඒ ගැන හැම වීඩියෝ එකක්ම ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ ගැන ඔයාලට පහළ පළවෙනි කමෙන්ට් එකේ සහ ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ සම්බන්ධ හැම වීඩියෝ එකක්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපේ WhatsApp group එක, Telegram channel එක, ඒ වගේම මේ free channel එක අපි ඔයාලට දාලා තියෙනවා පහළ පළවෙනි කමෙන්ට් එකේ. ඔයාලට බලන් එතනින්, ගෲප් එක්ක එකතු වෙන්න. ඉතින්, මේ ෆ්‍රී චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට එකතු වෙලා අදහසක් ගන්න පුළුවන්. ඉතින් අපි හැම මෙම්බර් කෙනෙක්ගේම ගන්න ප්‍රොෆිට් වල ප්‍රූෆ් ෂෙයා කරන, ඒ වගේම අපි ගන්න සිග්නල් වල මාකට් එක කොහොමද වෙනස් වෙලා තියෙන්නේ, අපි මේ හැම දෙයක්ම ඔයාලට මෙන්න මේ, ෆ්‍රී ගෲප් එකේ, ෂෙයා කරනවා. ඉතින් ඔයාලා මං කලින් කිව්වා වගේ ඔයාලගෙන් සතයක්වත් ගන්න නෑ. ගෲප් එකට VIP channel එකට එකතු වෙන්න ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි අපි VIP channel එක ඔයාලට එකතු කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන අලුතෙන්ම එකතු වෙන, මෙම්බර්ස්ලාගෙත් ඔයාලට ප්‍රූෆ් බලා ගන්න පුළුවන් මේකට එකතු වෙලා හිටියොත්. ඉතින් ඒ වගේම, අපි ඔයාලට මේකෙදි අපි ගන්න සිග්නල් වල රිසල්ට් එකත්, මෙන්න මේ විදිහට අපි ෂෙයා කරනවා. ඉතින් මං ඔයාලට කලින් කිව්වා වගේ මේක එඩියුකේෂනල් චැනල් එකක්. ඔයාලට ට්‍රේඩින් ගැන වගේම, ගොඩක් දේවල් ගැන ඔයාලට මේ චැනල් එකත් එක්ක එකතු වුණොත් ඔයාලා නොදන්න ගොඩක් දේවල් ඔයාලට, දැන ගැනීමේ හැකියාව තියෙනවා. මං ඔයාලට මේ විදිහට චුට්ටක් කියලා දෙන්නම් අපි කොහොමද ට්‍රේඩ් එකක් ගන්න සහ ට්‍රේඩ් එකක් ක්ලෝස් කරගන්නේ කියලා. හරි, ඔයා හිතනවා ගන්නවා සෙල් ට්‍රේඩ් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් සෙල් කියන එක ඕපන් කරගන්න මේ විදිහට. ඒ වගේම ඔයාලට එක ට්‍රේඩ් එකක් වෙනවද ඔයාලට මේ විදිහට ට්‍රේඩ් කීපයක් මේ විදිහට ඕපන් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලගේ තියෙන පොඩි බැලන්ස් එකක් නම් මං ඔයාලට රෙකමන්ඩ් කරන්නේ නෑ මේ විදිහට ට්‍රේඩ් ගොඩක් ඕපන් කරගන්න එක. සාමාන්‍ය USD 50ක 100ක වගේ බැලන්ස් එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ විදිහට ට්‍රේඩ් කීපයක් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ට්‍රේඩ් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට, ප්‍රොෆිට් රන් වෙනවා. ඉතින් ඔයාලට හිතන්න, ඔයාලට ක්ලෝස් කරගන්න ඕනේ, මෙන්න මේ උඩ ට්‍රේඩ් එක. ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරගෙන මෙන්න මෙතන, ඔයාලට පුළුවන් මෙතන ක්ලෝස් පොසිෂන් වලට යන්න. පොසිෂන් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී ක්ලෝස් විත් ප්‍රොෆිට් කියන එක ක්ලික් කරන මෙන්න මේක ඔයාලට පුළුවන් ඒ විදිහට එක ට්‍රේඩ් එකක් ක්ලෝස් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට ට්‍රේඩ් ඔක්කොම ක්ලෝස් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතනින් මේ ක්ලික් කරගෙන ක්ලෝස් ඕල් පොසිෂන් කියන එක ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට, ට්‍රේඩ් ඔක්කොම ටික ඔයාලට ක්ලෝස් කරගන්න.. හරි, මං ඔයාලට කලින් කිව්වා වගේ අපේ ගෲප්ස් වලට එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට මං දාලා තියෙනවා කලින් වීඩියෝස් හැම එකම ලින්ක්ස් සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ. ඒ වගේම ඔයාලට මොකක් හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් WhatsApp හරහා මැසේජ් එකක් දාලා අහන්න. ඒ වගේම ෆ්‍රී චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.